අයිබෝන් ඉතින් ලයිව් රෙකෝඩින් එක මෙහෙම ආරම්භ කරන්නේ විශේෂයෙන්ම දන්නවා මාතෘකාව ඒ තමයි අපේ විශේෂම තරඟය අපේ 6 වෙනි තරඟය තීරණාත්මක තරඟයක් මොකද තියෙන තරඟ අපි ජයග්‍රහණය කරන්න ඕනි ඉස්සරහට යන්න නම් මෙම ලෝක කුසලාණේ ඉතින් අපි සාමාන්‍යයෙන් බලාපොරොත්තු තියන් ඉන්න තරඟ දෙකක් තියෙනවා ඉතිරි තරඟ හතරෙන් ඒ තමයි අෆ්ගනිස්තාන තරඟයත් බංග්ලාදේශ තරඟයත් ඉතින් අපි දැන් 5 වෙනි ස්ථානයේ ඉන්නේ තරඟ පහක් ක්‍රීඩා කරලා මේ තරඟේ ජයග්‍රහණය කරොත් අපේ ස්ථානය වෙනස් වෙන්නේ නැහැ එකම ස්ථානයේ රැඳෙනවා හැබැයි අපිට ප්‍රසාද ලකුණු දෙකක් එකතු වෙනවා එතකොට ඉදිරියෙන් ඉන්නේ ඕස්ට්‍රේලියාවයි නව ශ්‍රීලන්තයයි ප්‍රසාද ලකුණු 8 බැගින් අපි ඉන්නවා ප්‍රසාද ලකුණු 6ක් අරගෙන මේ තරඟයේ ජයග්‍රහණය කරොත් ඉතින් ওই විදිහ තත්වයක් තමයි තියෙන්නේ 29 වෙනිදා පූණේ ක්‍රීඩාංගණයේදී තමයි මේ තරඟය පැවැත්වීම දැනීමිට ඉතින් මීට කලින් එක තරඟයක් පැවැත්වුණා ඒ තමයි ඉන්දියාව සහ බංග්ලාදේශ අතර තරඟය ඒ තරඟය ගත්තහම ඉන්දියාව ඉතාම පහසුවෙන් ජයග්‍රහණය කරා අපිට මතකයි අර පොලි ශතකයක් ලබාගත් තරඟය ඒ කියන්නේ පොඩි වයිට් කේස් එකක් එහෙම ගිය තරඟය ඉතින් කොහොම වුණත් ඒ තරම් අපහසුතාවයක් තියෙනවා කියලා පෙනෙන්නට නැහැ ලකුණු ලබා ගැනීමට ඔය තනතිල්ලේ අතීත තරඟ වාර්තා ගත්තත් ඉතින් අතීත තරඟ වාර්තා ගත්තහම මේකේ තරඟ 8ක් විතර තමයි ක්‍රීඩා කරලා තියෙන්නේ ඉක්දින තරඟ ඒකෙන් 4-4 පළමුවෙන් පන්දුවට පහර දීපු කණ්ඩායමත් දෙවෙනුවට පන්දුවට පහර දීපු කණ්ඩායමත් ජයග්‍රහණය කරලා තියෙනවා ඉතින් අපිට හරියටම කියන්න බෑ අපි ඉස්සලා පන්දුවට පහර දෙන්න ඕනිද නැත්නම් දෙවෙනුවට පන්දුවට පහර දෙන්න ඕනිද කියලා හැබැයි මේ පසුගිය දත්තත් එක බලපුවම හොඳ ලකුණු තියෙන ක්‍රීඩාංගණයක් වගේ තමයි තියෙන්නේ. එතකොට තරඟ 8යි 8යි නම් ඉනිම් 16යි. ඒ කියන්නේ 16 වතාවක් ක්‍රීඩා කරන්න ඕනේ. 16 වතාවෙන් 8 වතාවක්ම කණ්ඩායම්. ඒ කියන්නේ පළවෙනි ඉනිම හරි දෙවෙනි ඉනිම හරි ලකුණු 300 පසු කරගෙන යන්නට සමත් වෙලා තියෙනවා. ඒ වගේම වැඩිම ලකුණු 356ක් වගේ ප්‍රමාණයක් තමයි සඳහන් වෙන්නේ. එතකොට මේක ලකුණු තියෙන ක්‍රීඩාංගණයක්. එහෙම ලකුණු නැහැ කියලා කියන්න බෑ. ඉතින් දෙවෙනුවට පන්දුවට පහර දීලත් අඹාගෙන ගිහිල්ලා ජයග්‍රහණය කරන්නට පුළුවන්. මේ බැරි කමක් නැහැ. හැබැයි ඉතින් අදාළ දිනේදී තනතිල්ල අනුව යම්කිසි වෙනස්කම් වෙන්නට පුළුවන්. මේකේ ඉතිහාසය සහ මෙතෙක් ක්‍රීඩා කරපු තරඟ 8 ගත්තහම ওই වගේ තත්ත්වයක් තමයි තියෙන්නේ. ඉතින් ඊළඟ කාරණේ තමයි අෆ්ගනිස්තානය ශ්‍රී ලංකාවයි ලෝක කුසලාන ඉතිහාසයේ එක්දින රටාව තුළ හම්බෙලා තියෙන දෙවතාවයි කියලා තමයි ඉතිහාසය සඳහන් කරන්නේ. ඒ කියන්නේ 2015යි 2019 දී විතරයි අෆ්ගනිස්තානය ශ්‍රී ලංකාවයි ICC ලෝක කුසල නැත්නම් එක්දින ලෝක කුසලානයක ක්‍රීඩා කරලා තියෙන්නේ. ඉතින් ඒ අවස්ථා දෙකේදීම ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කිරීමට සමත් වෙලා තියෙනවා. ඉතින් ඉතිහාසයේ කිසිම අවස්ථාවක අපි පරාජයටපත් වෙලා නැහැ අෆ්ගනිස්තාන කණ්ඩායමට. හැබැයි මෙවර අෆ්ගනිස්තාන කණ්ඩායම හම්බ වෙනකොට 2015 2019 වගේ නෙමේ ටිකක් ප්‍රබල තත්වයක ඉන්නවා කියන එක අපි කවුරුත් දන්න රහසක් නෙමෙයි ඒක. මොකද පකිස්තානු කණ්ඩායමත් පරාජයටපත් කරලා එංගලන්ත කණ්ඩායමත් පරාජයටපත් කරලා දැඩි මානසිකත්වයක ඉන්නේ ඉහළ මානසිකත්වයක ඉන්නේ. එතකොට අර ප්‍රබල කණ්ඩායම් දෙක පරාජයටපත් කරපු නිසා ශ්‍රී ලංකාව පරාජයටපත් කරගන්නට පුළුවන් කියලා ඔවුන්ගේ පැත්තෙන් අදහසක් ඇති කියලා තමයි අපිට හිතෙන්නේ. ඒ නිසා ඒ ඇටිටියුඩ් එක නිසා ඇත්තටම ශ්‍රී ලංකාවට ලොකු තරඟයක් දෙන්නට වෙයි මේ තරඟයේ ජයග්‍රහණය කරගන්නට. ඉතින් එක්දින ඉතිහාසයේදී අෆ්ගනිස්තානයයි ශ්‍රී ලංකාවයි හම්බ වෙලා තියෙනවා අවස්ථා 11කදී එක තරඟයක් අතහැරලා තියෙනවා. ඉතිරි තරඟ 7-3 විදිහට නැත්නම් තරඟ 7ක් ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරලා තියෙනවා. තරඟ 3ක් අෆ්ගනිස්තානය ජයග්‍රහණය කරලා තියෙනවා. ඒත් ශ්‍රී ලංකාව තමයි ඉදිරියෙන් ඉන්නේ. හැබැයි අවසාන වරට හමු වීමේ කියන්නේ ශ්‍රී ලංකාවේ පැවති තරඟාවලිය ගත්තාම 2-1 විදිහට තමයි ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරේ. පළවෙනි තරඟයේ මතකයේ හැටියට අපි පරාජයටපත් වුණා. හැබැයි අවසාන තරඟ දෙක ශ්‍රී ලංකාව ජයග්‍රහණය කරලා දුෂ්මන්ත චමීර ඒකෙදි තරඟාවලිය වීරයා බවට පත් වුණා. මොකද ඔහුගේ පන්දු යැවීමේ විශිෂ්ටතාවයේ හින්දාම තමයි අපි ඒක ජයග්‍රහණය කරේ. ඉතින් දැන් නැවතත් කණ්ඩායමට දුෂ්මන්ත චමීර ඇවිල්ලා තියෙන හින්දා ඒක හොඳ ප්‍රවෘත්තියක් විදිහට අපිට නම් කරන්නට පුළුවන් තරඟයට කලින්. ඉතින් කණ්ඩායම මොන වගේ වෙයිද කියලා අපි හිතුවොත් එහෙම කණ්ඩායමේ ස්ථාන දෙක වෙනසක් වෙන්නට පුළුවන් සහ ලහිරු කුමාර නැති නිසා අනිවාර්යයෙන්ම එක ස්ථානයක් වෙනස් වෙනවා. ලහිරු කුමාර ආබාධයක් නිසා සම්පූර්ණයෙන්ම ලෝක කුසලානෙන් දැන් ඉවත් වෙලා ඉන්නේ. ආයේ එන්න ඕනේ වුණත් එන්න විදිහක් නැහැ. තාක්ෂණික කමිටුවෙන් අවසර ලැබෙන්නේ නැහැ. ඒකත් කියන්නට ඕන. ඉතින් ලහිරු කුමාර වෙනුවට 15 දෙනාට දැන් ජ්‍යෙෂ්ඨ ක්‍රීඩක නැත්නම් සුපිරි වේග පන්දු යාම ක්‍රීඩක දුෂ්මන්ත චමීර ආදේශ කළා ඉවරයි. ඒ නිසා අනිවාර්යයෙන්ම දුෂ්මන්ත චමීර මේ තරඟයට ක්‍රීඩා කරනවා. එතකොට ලහිරු කුමාර වෙනුවට එන්නට ඉන්නේ දුෂ්මන්ත චමීර. එතකොට ආරම්භක පිතිකරන යුගලයේ යම්කිසි වෙනසක් වෙන්නට පුළුවන් කියලා ඉන්දියාවේ සිටින අපේ මාධ්‍යවේදීන් සඳහන් කරලා තියෙනවා උදෑසන. ඉතින් ඒක ඇත්තටම 100%ක් තහවුරු නැහැ. සමහරක් විට වෙනස් වෙන්නටත් පුළුවන්. නැත්තම් ඒ කණ්ඩායමම නැත්තම් ඒ යුගලයේම ක්‍රීඩා කරන්නට පුළුවන්. ඒ තමයි උසයි ජනිත් පෙරේරා වෙනුවට අපි අර කලින් කතා කරා වගේ දිමුත් කරුණාරත්න
මේ ඇෆ්ගනිස්ථාන තරගයට කැඳවීමට බොහෝ දුරට ඉඩක් තිබෙනවා කියලා සඳහන් වෙනවා ඉන්දියාවෙන්. ඉතින් එහෙම වුණොත් ඒ වෙනස විතරක් සිද්ධ වෙයි. ඒ හැරෙන්නට වෙන වෙනසක් නම් කණ්ඩායමේ වෙන එකක් නැහැ. ඉතින් ඒ වෙනසත් උදාසන නැත්නම් දහවල් කාලයේදී සිදු නොකළොත් නැත්නම් තරගයේ දිනේදී සිදු කරේ නැත්නම් දුෂ්මන්ත චමීරගේ වෙනස විතරයි සිද්ධ වෙන්න තියෙන්නේ. ඉතින් වෙන්නට පුළුවන් තව හැකියාවක් තියෙනවා නම් තියෙන්නේ කුසල් ජනිත වෙනුවට බිමුත් එන එක විතරමයි. එතකොට කණ්ඩායම සාමාන්‍යයෙන් බැලුවොත් එහෙම ආරම්භක පිටිකරුවන් විදිහට පැතුම් නිස්සංක කුසල් ජනිත් පෙරේරා හෝදිමුත් කරුණාරත්න ක්‍රීඩා කරයි. ඊට පස්සේ කුසල් මෙන්ඩිස්, ඊට පස්සේ සදීර සමරවික්‍රම, ඊට පස්සේ චරිත් අසලංක, ඊට පස්සේ ඇන්ජලෝ මැතිව්ස්, ඊට පස්සේ ධනංජය සිල්වා, මයිස් තීක්ෂණ, ඊට පස්සේ දුෂ්මන්ත චමීර, ඊට පස්සේ දිල්ෂාන් මදුශංක, ඊට පස්සේ කසුම් රාජිත කියන මේ කණ්ඩායම නැත්නම් මේ 11 දෙනා තමයි ක්‍රීඩා කිරීමට නියමිත වෙලා තියෙන්නේ. ඉතින් අර ආරම්භක පිටිකරණයේ විතරයි වෙනසක් වෙනව නම් වෙන්නේ අනෙක් ක්‍රීඩකයෝ ඇත්තටම ওই විදිහට ක්‍රීඩා කරයි ඇෆ්ගනිස්ථාන තරගයට. ඉතින් ඔන්න ඔය වගේ තොරතුරු ටිකක් තමයි ඇෆ්ගනිස්ථාන තරගයට කලින් අපිට කතා කරන්නට තියෙන විශේෂ සිද්ධි විදිහට. බැලූ බැල්මට ලකුණු තියෙන ක්‍රීඩාංගණයක් විදිහට තමයි පේන්න තියෙන්නේ. ඒකට ඇෆ්ගනිස්ථාන කණ්ඩායම හැබැයි ශ්‍රී ලංකා කණ්ඩායමට වැඩිය අත්දැකීම් බහුල කණ්ඩායමක් බව අපි පිළිගන්නට ඕනි. මොකද ඔවුන් දැන් කාලයක් තිස්සේ ක්‍රිකට් ක්‍රීඩා කරලා හැමතැනම ක්‍රීඩා කරලා ලීග් ක්‍රීඩා කරලා ඉතින් ගොඩක් ලොකු අත්දැකීම් තියෙන කණ්ඩායමක්. ඉතින් සුපිරි වේග පන්දු යවන්න, සුපිරි දඟ පන්දු යවන්න ඔක්කොම ඔවුන්ට ඉන්නවා, පිතිකරුවොත් ඉන්නවා. ඒ නිසා ශ්‍රී ලංකා කණ්ඩායමට වැඩිය ඔවුන්ගේ මානසිකත්වය ඉතාම ඉහළ මට්ටමක තියෙනවා කියලා අපට හිතන්නට පුළුවන්. නමුත් ශ්‍රී ලංකාවත් දැන් ඉතාමත් හොඳ මානසික මට්ටමක ඉන්නවා. ඒ කියන්නේ ලෝක ශූරයෝ අන්ත විදිහට පරාජයට පත් කරලා විශිෂ්ට ජයග්‍රහණයක් ලබාගෙන ඉන්න නිසා දැන් කණ්ඩායම් දෙකම එකම මානසික මට්ටමක නැත්නම් එකම ශක්තියක ඉන්නවා කියලා අපිට සඳහන් කරන්නට පුළුවන්. ඉතින් අපේ කණ්ඩායමේ දැන් අර අධ්‍යක්ීම් අඩුකම යම්කිසි මට්ටමකට අඩු වෙලා තියෙනවා. ඒ දුෂ්මන්ත චමීරයි ඇන්ජලෝ මැතිව්ස්යි ආපු හින්දා ඒ නිසා දැන් ඇෆ්ගනිස්ථාන කණ්ඩායමට අභියෝග කිරීමට ලොකු හැකියාවක් අපේ කණ්ඩායමට තියෙනවා. ඉතින් අපි දන්නවා අතීතයේ මොකක් වුණත් මේ තරගාවලිය දිහා බලපුවාම ඇෆ්ගනිස්ථාන කණ්ඩායම සැහෙන ඉදිරියෙන් ඉන්න එක තමයි අපිට තියෙන ටිකක් අවාසිය. ඉතින් මේ තරගය අපිට ලේසියට ගන්නට බැරි වෙයි අනිවාර්යයෙන්ම. ඉතින් මේක ටිකක් ළඟ ළඟ යන තරගයක් බවට පත් වෙයි කියලා තමයි විශ්වාස කරන්න පුළුවන්. මොකද අපිට මතකයි අවසාන ආසියානු කුසලාන තරගයට වෙච්ච වැඩේ අපි නූලෙන් බේරුණේ. ඒ නිසා මේක සෑහෙන ලොකු තරගයක් තියෙන තරගයක් බවට පත් වෙයි කියලා අපිට විශ්වාස කරන්න පුළුවන්. හැබැයි කොහොම වුණත් අපි එංගලන්ත තරගයේදී ප්‍රාර්ථනා කරා වගේ අපි ප්‍රාර්ථනා කරන්නේ අපේ 11 දෙනාට 15 දෙනාට ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා, ශ්‍රී ලංකාවට වාසනාවන්ත දිනයක් වගේම ශ්‍රී ලංකා ජනතාවට ජයග්‍රහණයක් ගෙන දෙන්නට පුළුවන් හැකියාවක් ලැබෙන දිනයක් බවට පත් කරගන්නට 30 වෙනිදා හැකියාව ලැබේවා කියලා ඉතින් ඔබත් ඒ ප්‍රාර්ථනය කරනවා කියලා මම දන්නවා. ඉතින් දැනට මෙහෙම ලයිව් රෙකෝඩින් එක නතර කරන්නම්. තරගය ඉවර වුණාට පස්සේ අපි කතා කරමු විශේෂ කරුණු මොනවාද කියලා තරගයෙන් පස්සේ. හැබැයි එකම ප්‍රාර්ථනය 30 වෙනිදා ජයග්‍රහී දිනයක් බවට පත් වෙන්න කියලා ශ්‍රී ලංකාවේ අපිට, ශ්‍රී ලංකාවේ අපේ ක්‍රීඩකයන්ට අපි ආශිර්වාද කරමු. එකම සිතින් ජයග්‍රහී දිනයක් වෙන්නට කියලා නැවත නැවතත් කියනවා. එහෙනම් සමුගෙන යන්න ඔබට ක්‍රීඩාශීලී දිනයක්. channel එක subscribe කරන්න. සීනුව ඔබලා වැඩසටහන් ආපු ගමන්ම දැනගන්න.